හොඳින් අවධානය දෙන්න ගිය සතියේ පන්තිය කරන්න උනේ නෑ ඇත්තටම මේ අරගල තිබුණන් ලොකුවටමනේ යන්තම් ඔන්න අද කරගන්න පුළුවන් තත්ත්වයක් තියෙන්නේ අපි ගිය සතියේ කලින් සතියේ සාකච්ඡා කරපු මාතෘකාව තමයි අන්තිමට මාන විශ්ලේෂණයේ භාවිතයෙන් සමීකරණවල නිවැරදි බව තහවුරු කිරීම තරනේ එදා පාඩමට ආවේ නැති අය දුස්සන එදා පාඩමට ආවේ නැති අය එහෙම නැනේ හැමෝම වගේ අවිල දිනේක හොඳයි සමීකරණ දෙකක් අරගෙන උදාහරණ සාකච්ඡා කරේ දැන් ඕගොල්ලෝ මතක නම් කියන්න සමීකරණයක් මානාතින් නිවැරදි වෙන්න නම් මොකද්ද වෙන්න ඕන කරුණු කීයක් තෘප්ත වෙන්න ඕනද සමීකරණයක් මානාතින් නිවැරදි වෙන්න නම් කරුණු කීයක් තෘප්ත වෙන්න ඕනද දෙකයි මොකද්ද පළවෙනි කරුණ සමීකරණේ ධන හෝ ඍණ ලකුණින් සම්බන්ධ වුණු පද තියෙනවා නම් ඒ පදවල මාන සමාන වෙන්න ඕන ඒ අංක එක අංක දෙක සමීකරණේ සමාන ලකුණින් දෙපැත්තේ ඒ කියන්නේ වම් පැත්තේයි දකුණු පැත්තේයි පදවල මාන සමාන වෙන්නත් ඕන ඔය කරුණු දෙකම තෘප්ත වෙනවා නම් අපි ලියනවා යටින් සමීකරණේ මානාතින් නිවැරදි වේ කියලා ඒ අන්තිමට හදපු ගණන් දෙක තේරෙනවද අවුලක් නැද්ද දාන අංක 3 තුන්වෙනි උදාහරණය තුන්වෙනි උදාහරණය අංක 3 V සමානයි U ධන AT සමීකරණය V සමානයි U ධන AT සමීකරණය මාන අතින් නිවැරදි බව පෙන්වන V සමානයි U ධන AT සමීකරණය මාන අතින් නිවැරදි බව පෙන්වන්න V සමානයි U ධන AT සමීකරණය මාන අතින් නිවැරදි බව පෙන්වන්න ධන ලකුණකුත් තියෙනවා ඒක මතක තියාගන්න හරිනේ ආ උත්සාහ කරන්න පොතේ ලියන්න නැතුව කටුකොලයක කරත් කමක් නැහැ උත්සාහ කරන්න තනියම ඉඳන් කොහොමද මේක කරන්නේ කතා කරන්න එපා විනාඩි දෙක තුනක් දෙන්නම් තනියම ඉඳන් කොහොමද මේක කරන්නේ තනියම උත්සාහ කරන්න හදපු අයත උස්සන්න හොඳයි එඩක් බලමු සාකච්ඡා කරනකොට බලන ඕගොල්ලෝ ගාන හදපු විදිය හරිද කියලා හොඳ මෙතන මුලින්ම සමීකරණේ භෞතික රාශි අපි හඳුනගෙන ඉන්න ඕන භෞතික රාශි දන්නේ නැතුව මේක එකපාර කරන්න බැහැ ඇත්තටම දැන් අපි හිතමු V සමානයි U ධන AT ඉස්සරහට එන්න කියලා पड़े उड़े देवनी पेलिए केलवरे कोल्ला इक मांग करन ना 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 अनी पैते केलवरे का बा मुंबई ना मैं पैते केलवरे ओ मुंबई ही ना वेला हाथा करे हाँ पैते आलू आते के बाय पढ़ मुगाना ना पढ़ांगा तर पास से ही ना वेन ना हाथा करन दिया करने पाव इतरो गोलंगे आवादाने पढ़ में निलिए रहना वा මම උගන්වන්නේ නැති වෙලාවට ඕගොල්ලෝ hina වෙලා කතා කරගන්න. ඒක ගැටලුවක් නැහැ. උගන්වන්නේ නැති වෙලාවට ඕගොල්ලෝ hina වෙන්න කතා කරන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. උගන්වන වෙලාවට එපා. අවධානය සම්පූර්ණයෙන්ම පාඩමට දෙන්න ඕන. නැත්තම් මේක ගොඩ දාන්න බැහැ. ආය උගන්වලාට කතා කරලා හුවෙන්න එපා. අනිත්ලාට කතා කරගන්න. ප්‍රශ්නයක් නැහැ. ආගෙන ඉන්න. දැන් මේකේ අපි භෞතික රාශි ටික දැනගෙන ඉන්න ඕන. කවුද V? කවුද V? කවුද U? ආ? රයිට් බලන්න. මේක අපි භාවිතා කරන්නේ චලිතයට අදාළව.
ඒ පාඩම ඉස්සරහට තියෙන්නේ යාන්ත්‍ර විද්‍යාව පාඩමට මේක චලිතයට අදාළ සමීකරණයක් අපි කියන්නේ චලිත සමීකරණයක් මම මේ චලිතය විස්තර කරොත් U ප්‍රවේගයෙන් ගමන් ආරම්භ කරන වස්තුවක් සිම්පල් T කාලයක් තුල ඒ ත්වරණයෙන් චලනය වීම නිසා V ප්‍රවේගයක් ලබා ගත්තොත් අන්න එයාගේ චලිතයට අදාළ සමීකරණය තමයි මේක ආය කියනවා U ආරම්භක ප්‍රවේගය පටන් ගන්න ප්‍රවේගය ආරම්භක ප්‍රවේගය T සලකන කාලය සිම්පල් A ත්වරණය V අවසන් ප්‍රවේගය ඔන්නයේ භෞතික රාශි ඒ සංකේතවලින් නිරූපණය වෙන්නේ කවුද කියන එක අපි හරියටම දැනගෙන ඉන්න ඕන මේක චලිතයට අදාළ සමීකරණයක් U ප්‍රවේගයෙන් පටන් අරගෙන T කාලයක් ඒ ත්වරණයෙන් චලනය වුණොත් ප්‍රවේගය V කියලායි කියන්නේ උදාහරණයක් ඉදිරියට ගන්න පටන් ගත්තේ ප්‍රවේගය 5 නම් නිකන් ඉලක්කම් හොඳේ චලණය වන කාලයේ තප්පර 5යි නම් තප්පර ත්වරණය 2යි නම් ත්වරණය 2යි නම් අවසන් ප්‍රවේගයේ 15ක් වෙනවා පැහැදිලිද පටන් ගන්න කීයද 5ෙන් තප්පර කීයද 5යි ත්වරණය කීයද 2යි අවසන් ප්‍රවේගය කීයද 15යි ආන්න මේ වගේ කතාවක් මේ කියන හරිද ඉලක්කම් මකනවා U ප්‍රවේගය ඒක දැන් ආරම්භක ප්‍රවේගය T කියන්නේ චලණය වන කාලය නැත්නම් සලකන කාලය ඒ ත්වරණය V අවසන් ප්‍රවේගය කොබන් තේරෙනවද සංකේත ටික තේරෙනවද හරි ඊළඟට දැන් අපි මේක මානතින් නිවර්දී කියලා පෙන්වන්න ඕන එහෙනම් මොකද්ද මුලින්ම කරන්න ඕන මොකද්ද මුලින්ම කරන්න ඕන මුලින්ම කරන්න ඕන අර කරුණු දෙකෙන් පළවෙනි කරුණට අවධානය දෙන්න ඕන. මොකද මේකේ ධන ලකුණක් තියෙනවා. එහෙනම් මෙන්න සමීකරණය අපි මුලින්ම කරන්න ඕන ධන ලකුණින් සම්බන්ධ වූ පදවල මාන සලකමු සෝරි ධන ලකුණින් සම්බන්ධ වූ පදවල මාන සලකමු එක පදයක් තමයි U U කියන්නේ ආරම්භක ප්‍රවේගය ආරම්භක ප්‍රවේගය එහෙනම් මාන LT ඍණ 1 අනිත් පදය තමයි මම මෙතන ලියන්නම් අනිත් පදය තමයි AT ගුණිතයක් තියෙන්නේ ගුණිතයක් නම් අපිට ලියන්න පුළුවන් මානවල ගුණිතය ඒක කියල දුන ගිය සතියේ සෝරි ඊට කලින් සතියේ ගුණිතයක් නම් මානවල ගුණිතය හරිද කවුද ඒ ත්වරණය එහෙනම් LT ඍණ 2 කවුද T කාලය එහෙනම් මාන T එතන මෙතන තියෙන්නේ ඍණ 2 බලය මෙතන අපි නොලිව්වට තියෙන ධන එක බලය හරිද එහෙනම් පාද සමානයි නම් දර්ශක එකතු වෙන්න ඕන ඍණ 2 ධන 1 කීයද උත්තරේ ඍණ 1යි LT ඍණ 1යි එහෙනම් ධන ලකුණින් සම්බන්ධ වූ පදවල මාන මොකද වෙන්නේ සමානයි U වල මාන සමානයි AT වල මාන වේ. හරිනේ ධන ලකුණින් සම්බන්ධ වූ පදවල මාන සමානයි. එම නිසා ඒ දෙන්නේ දකුණු පැත්තේනේ.
දකුණු පැත්තේ මානය විදියට ගන්න පුළුවන් එල්ටීරිනේ යූ වල මාන ඒටී වල මාන සමානයි ඒ පද දෙකම තියෙන දකුණු පැත්තේ එහෙනම් දකුණු පැත්තට පොදු මානය විදියට ගන්න පුළුවන් කවුද එල්ටීරිනේ පද දෙකටම පොදුවේ එක මානයක් දෙන්නගේ මාන සමානයිනේ නම් පොදු මානේ තමයි එල්ටීරිනේ කොබන් තේනයි ඔන්න ඔය විදියට ලියන්න ඕන දන ලකුණින් සම්බන්ධ වූ පදවල මාන වෙනම බලන්න සමානයිද කියලා බලන්න සමානයි නම් දකුණු පැත්තට පොදු මානය තමයි එල්ටීරිනේ සමාන නොවුනොත් කතාව එතනින් ඉවරයි පැහැදිලිද දැන් උදාහරණ මේක පල්ලෙහැට ලියන්න ඕන හොඳේ මට පහළට ලියන්න ඉඩමද නිසා තමයි මම එහා පැත්තෙන් ලියන්නේ අපි වම් පැත්තේ මාන සලකමු වම් පැත්තේ ඉන්නේ v v කියන්නේ lt ඍණයක ප්‍රවේගය අවසන් ප්‍රවේගය lt ඍණයක දැන් බලන්න දකුණු පැත්තට පොදු මානයයි වම් පැත්තේ මානයයි මොකද වෙන්නේ සමාන මේන් පැහැදිලි වන්නේ වම් පැත්තේ මාන සමානයි දකුණු පැත්තේ මාන බවයි එබැවින් v සමානයි u + at සමීකරණය මාන අතින් නිවැරදි වේ v සමානයි u + at සමීකරණය මාන අතින් නිවැරදි වේ හරියට හදපුවාද ඔසන් හරියට තියෙන්න ඕන නේද ඒ කියන්නේ මුලින්ම වෙන්න ඕන ධන ලකුණින් සම්බන්ධ වූ පදවල මාන බලන්න සමානයි නම් පොදු මානය තෝරගන්න හරිනේ ඊට පස්සේ වම් පැත්තේ මාන බලන්න මාන සමානයි නම් වම දකුණ මාන අතින් නිවැරදි කියලා යන්න පුළුවන් දැන් තේරෙනවද උසන් වැරදුනත් අවුලක් නැහැ දැන් තේරෙනවද ලියා ගන්න පුළුවන්ද මේක ලියා ගන්න ඊළඟ හතරවෙනි උදාහරණ දෙන්න මේක පැහැදිලිද ගන්න අංක 4 අංක 4 S සමානයි UT ධන භාගයයි AT වර්ග S සමානයි UT ධන භාගයයි AT වර්ග හතරවෙනි එක හරිනේ මේකත් චලිතයට අදාළ සමීකරණයක් හොඳින් බලාගෙන ඉන්න ඔතන U කියන්නේ ආරම්භක ප්‍රවේගය T කියන්නේ සලකන කාලය සිම්පල් A කියන්නේ ත්වරණය S කියන්නේ ඔන්නෝක විස්ථාපණය අහගෙන ඉන්න u ප්‍රවේගයෙන් ගමන් ආරම්භ කරලා t කාලයක් a ත්වරණයෙන් ගමන් කරොත් විස්ථාපණය s කියලා කියන්නේ ආරම්භක ප්‍රවේගය කීයද u ගමන් කරන කාලය उदाहरण කතා කරන්නේ නැතුව වැඩ කරන්නේ